ආයුබෝවන් ඔයාලට. අද මම ඔයාලට ගෙනාවේ රෝල්ස්. මේ රෝල්ස් හදන්නේ පිටි බැටර් එකෙන් නෙමෙයි. ඒක නිසා මෙලෙක් නැහැ. හොඳට ඝනට තියෙනවා. කඩේ රෝල්ස් වගේම ඒ රසටම ඒ හැඩයටම තියෙනවා. ඉතින් අපි දැන් බලමු මොනවද ඕන වෙන්නේ කියලා. මෙතන තියෙනවා පාන් පිටි කෝප්ප 2යි, ඒ කියන්නේ ග්‍රෑම් 260යි, මද උණුසුම් වතුර ටිකක්, ලුණු තේ හැඳි 1යි, තෙල් මේස හැඳි 3යි. මම දැන් මුලින්ම කරන්නේ පිටි ටිකට ලුණුයි තෙල් මේස හැඳි 2කුයි එකතු කරනවා. දැන් හොඳට කවලම් කරගන්න. දැන් වතුර ටික ටික දාලා මෘදු ඩෝ එකක් හදාගන්න. මේ ඩෝ එක මෙන්න මේ වගේ මෘදුවට තියෙන්න ඕන. දැන් මේ විදිහට බෝල 6කට වෙන් කරන්න. දැන් මේ හැම බෝලයක්ම මෙන්න මේ වගේ ලස්සනට හදාගන්න. දැන් උඩින් තෙල් මේස හැන්දක් දාලා මේ විදියට හොඳට පිටි බෝලවල තවරන්න. දැන් කවර් කරලා පිරවුම හදනතුරු මේක මේ විදිහටම තියෙන්න දෙන්න. කරි එක හදන්න අපිට ඕන වෙනවා ලොකු රටලුණු ගෙඩියක්, කරපිංචයිති 1යි, අමු මිරිස් කරල් 3යි, තක්කාලි පොඩි කිඩි භාගයයි. මම කලින් හදාගත්ත අලබැදුම් ටිකක් ගත්තා. මම මේ අලබැදුම හැදුවේ මධ්‍යම ප්‍රමාණයේ අලගෙඩි 3කින්. ටින් මාළු ටිකක්, ලුණු රස අණුව, කහ කුඩු තේ හැඳි 8න් 1යි, මිරිස් කුඩු තේ හැඳි 4න් 1යි, කෑලි මිරිස් මේස හැඳි 1යි. මම දැන් තෙල් ටිකක් දාලා රත් වෙනකොට ලුණු, කරපිංචා, අමු මිරිස් දාලා බෙද ගන්නවා. දැන් කහ කුඩු ටිකක්, ලුණු කුඩු ටිකක් එකතු කරන්න. ලුණු ටික හොඳටම මැලවුණාම තක්කාලි ටික එකතු කරන්න. තක්කාලි ටිකත් මැලවුණාම මිරිස් කුඩු, කෑලි මිරිස් එකතු කරන්න. දැන් අල, ටින් මාළු හොඳට පොඩි කරලා එකතු කරන්න. දැන් ඔයාලට රස බලලා ලුණු මදි නම් ලුණු දා ගන්න පුළුවන්. දැන් අපේ කරි එක හරි. මේ තියෙන්නේ පැය භාගයකට පස්සේ අපේ පිටි බෝල ටික. බලන්න දැන් ගොඩක්ම මෘදු වෙලා තියෙනවා. දැන් අතින් මේ විදිහට නිකම්ම තුනී කරන්න පුළුවන්. මේ වගේ රවුමට තුනී කරගන්න. ඔයාලා රෝල්ස් එකේ පිටි ගතිය වැඩියෙන් කැමති නම් මේ විදිහට ඝනට තුනී කරන්න. පිටි ගතිය අඩු වෙන්න ඕන නම්
ගොඩාක් තුනී කරලා මැදින් දෙකට කපලා ඒකෙන් රෝල්ස් දෙකක් හදාගන්න පුළුවන්. එහෙම හදනවා නම් ඔයාලට රෝල්ස් 12ක්ම හදාගන්න පුළුවන්. දැන් පිරවුම මේ විදිහට එක පැත්තකින් තියන්න. දැන් මේ විදිහට රෝල්ස් එකේ හැඩයට නවා ගන්න. රෝල්ස් 6ම මේ විදිහට හදාගත්තා. මේ තියෙන පාන් කුඩු ටිකක්, ගසාගත්ත බිත්තර දෙකක්. දැන් රෝල්ස් එක බැගින් බිත්තර සාරු වල දවටලා පාන් කුඩු වල දවට ගන්න. හොඳට පාන් කුඩු වල දවට ගන්න ඕන. මේ තියෙන්නේ අපි මේ විදිහට හදාගත්ත රෝල්ස් ටික. දැන් තෙල් රත් වෙනකොට ඔයාලා රෝල්ස් ටික දාලා බැද ගන්න. මධ්‍යම ගින්දරේ ගොඩක් වෙලා බදින්න. එහෙම නැත්නම් මැද අමු වෙන්න පුළුවන්. මේ විදිහට හරව බැද ගන්න. දැන් මේ වගේ ලස්සන පාටට ආවම තෙල් බේරලා අයින් කර ගන්න. අපි දැන් එකක් කඩලත් බලමු. බලන්න කඩේ තියෙන රෝල්ස් වගේම තියෙනවා. ඒ රසටම මේ පාටටමත් තියෙනවා. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්න. මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලට අදහස් යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.